සුබ දවසක් වේවා සියලු දෙනාටම. උපාධිය හදාරන ඔබ වෙනුවෙන් ඔබගේ ආර්ථික විද්‍යා විෂය දැනුම වර්ධනය කිරීම සඳහා පවත්වනු ලබන වීඩියෝ පාඩම් මාලාව සමග තමයි ඔබ මේ එකතු වෙලා ඉන්නේ. අපි මේ දිනවල සාකච්ඡා කරන්නේ සූක්ෂම ආර්ථික විද්‍යාවට අදාළ මාතෘකාවක් සම්බන්ධයෙන්. වෙළඳපොළ ආකෘති යටතේ ඒකාධිකාරී වෙළඳපොළ සම්බන්ධයෙන් තමයි අපි මේ දිනවල සාකච්ඡා කරන්නේ. ඔබ මේ වෙන විටත් දන්නවා ඊට කලින් කරපු වීඩියෝ වලදී ඒකාධිකාරී වෙළඳපොළක ලක්ෂණ සම්බන්ධයෙන් කතා කරා. ඒකාධිකාරී වෙළඳපොළක ලක්ෂණ විදියට සැපයුම්කරුවෝ එහෙම නැත්නම් ආයතන එක් අයෙක් පමණක් සිටින ඒ වගේම සුවිශේෂී භාණ්ඩ එහෙම නැත්නම් කිට්ටු ආදේශන නොමැති භාණ්ඩ නිෂ්පාදනය කරන ප්‍රවේශයේ බාධාකාරී වෙන ආයතනයක ඉල්ලුම් වක්‍රය ඉහළ සිට පහළට බෑවුම් වන සාපේක්ෂ අනම් ඉල්ලුම් වක්‍රයකට මුහුණ දෙන මිල කෙරෙහි විශාල බලපෑමක් කිරීමට හැකියාවක් ඇති ඒ වගේම කෙටි කාලයේදී සහ දිගු කාලයේදී අතිප්‍රාමාණික ලාභ ලබන වෙළඳපොළක් තමයි ඒකාධිකාරී වෙළඳපොළක් කියලා අපි ඉගෙනගෙන තියෙන්නේ. අද අපි සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන්නේ ඒකාධිකාරී තත්වයක් ඇති වෙන්න බලපාන හේතු මොනවද කියලා. ඒකාධිකාරී තත්වයක් ඇති වෙන්න බලපාන හේතු මොනවද කියලා. මම ප්‍රධාන විදියට හේතු තුනක් සම්බන්ධයෙන් කතා කරනවා. පළවෙනි එක තමයි ප්‍රධාන අමුද්‍රව්‍ය පිළිබඳ හිමිකම. තනි ආයතනයකට අවශ්‍ය නිෂ්පාදනයක් කරන්න අවශ්‍ය ප්‍රධාන අමුද්‍රව්‍ය තියෙනවා නම් එක් තනි ආයතනයකට ඒ මත පදනම් වෙලා ඒකාධිකාරී තත්වයක් ඇති වෙනවා කියලා කියන්නේ. රටක මැණික් නිදිවල අයිතිය තනි ආයතනයකට තියෙනවා නම් ඒ ආයතනයේට ඒකාධිකාරී තත්වයක් ඇති වෙනවා. තව අපි රටවල් විදියට ගත්තට පස්සේ තෙල් සම්බන්ධයෙන් මැද පෙරදිග රටවලට ඒකාධිකාරී තත්වයක් ඇති වෙලා තියෙනවා. මේ ප්‍රධාන අමුද්‍රව්‍ය හිමිකම මත පදනම් වෙලා තමයි ඒකාධිකාරී තත්ත්වය ඇති වෙලා තියෙන්නේ. ඔපෙක් සංවිධානයේ යටතේ තෙල් සම්බන්ධයෙන් ඒකාධිකාරී තත්ත්වයක් ඇති කරගෙන තියෙනවා. ඒ තමයි අපි කතා කරන ඒකාධිකාරී තත්ත්වයක් ඇතිවීමට බලපාන පළවෙනි හේතුව විදියට ගන්නෙ ප්‍රධාන අමුද්‍රව්‍ය පිළිබඳ හිමිකම කියන කාරණය. දෙවෙනි එක විදියට ගන්නවා රජයේ නීතිමය බාධක. මේ රජයේ නීතිමය බාධක ප්‍රධාන විදියට කොටස් දෙකක් යටතේ කතා කරන්න පුළුවන්. එකක් තමයි සමහර ව්‍යාපාර නැත්නම් සමහර නිෂ්පාදන නැත්නම් සමහර සේවා රජයේ විසින්ම පවත්වාගෙන යන්න තීරණය කරනවා. එතකොට ඒක රජයේ නීතිමය බාධකයක්. වෙනත් ආයතන වලට එන්න හැකියාවක් නැති කරලා තියෙනවා. උදාහරණයක් විදියට දුම්රිය සේවය. එතකොට දුම්රිය සේවය රාජ්‍ය ඒකාධිකාරය යටතේ තමයි පවත්වාගෙන යන්නේ. ඇතැම් වෙලාවට කරනවා අපි ගොඩක් වෙලාවට ආනයනය කරනකොට ආනයනය කරන්න තීරුබදු රහිතව හරි තීරුබදු අඩු තීරුබද්දක් යටතේ හරි එක් තනි ආයතනයකට යම්කිසි භාණ්ඩයක් ආනයනය කරලා වෙළඳපොළ තුල අලෙවි කරන්න අවස්ථාව හදලා දීලා තියෙනවා. වෙනත් ආයතනයක් ඒ භාණ්ඩය ආනයනය කරනවා නම් ඉතා විශාල තීරුබද්දක් පැනවීම සිද්ධ කරනවා. එතකොට එයාලට අනිත් ආයතනයේ සමග තරඟ කිරීමේ හැකියාවක් නැහැ. ඒ නිසා මෙන්න මේ විදිහට රජය විසින් ලබා දෙන තීරණ නිසා නැත්නම් රජයේ නීතිමය බාධක නිසා ඒකාධිකාරී තත්වයක් ඇති වෙනවා කියලා අපිට කතා කරන්න පුළුවන්. ඊළඟ එක තමයි පරිමාණානුකූල පිරිමැසුම් ඇතිවීම. මහා පරිමාණ නිෂ්පාදනයක් කරනකොට පරිමාණානුකූල පිරිමැසුම් ඇති වුණාට පස්සේ ආයතනයකට ඒකාධිකාරී තත්වයක් ඇති වෙනවා කියලා තමයි මෙතනින් කතා කරන්නේ. දුම්රිය සේවය, රැහන් සහිත දුරකථන, විදුලි බල සැපයුම මේ වගේ දේවල් ගන්න පුළුවන්. ඒ නිෂ්පාදන සඳහා ආරම්භක ප්‍රාග්ධනය ඉතා විශාලයි. ඒ ආරම්භක ප්‍රාග්ධනය ඉතා විශාල වුණාට නිෂ්පාදනයේ නිමැවුම එළියට දෙනකොට අඩු පිරිවැයක් යටතේ දීමේ හැකියාව තියෙනවා. සෑහෙන කාලයක් දීමේ හැකියාව තියෙනවා. අලුතෙන් එන ආයතන වලට අතිවිශාල ප්‍රාග්ධනයක් යන නිසා අර දීර්ඝ කාලයක් රැඳිලා ඉන්න ආයතනයේ සමග තරඟ කරන්න හැකියාවක් නැහැ. අඩු පිරිවැයක් නෙමෙයි උන්ට මුලින් තියෙන්නේ වැඩි පිරිවැයක්. හැබැයි ඉතා විශාල ප්‍රාග්ධනයක් දාලා කලින් ආපු ආයතනයේට ඒකාධිකාරී තත්වයක් ඇති වෙලා තියෙනවා. මේ තමයි මහා පරිමාණානුකූල පිරිමැසුම් නිසා ඇතිවෙන තත්වයක් විදියට ගන්න පුළුවන්. එතකොට ආයතනයක් කුඩා පරිමාණයෙන් කරනවට වඩා මහා පරිමාණයෙන් නිෂ්පාදන කටයුතු සිදු කරනකොට ඒ ආයතනයේට ඒකාධිකාරී තත්වයක් ඇති වෙනවා කියලා අපිට ගන්න පුළුවන්. ඒකත් පැති කීපයක් ඔස්සේ විවරණය කරන්න පුළුවන්.
මම දලව තමයි මේ කාරණේ සම්බන්ධයෙන් කතා කරේ. මට වමනා වුණේ ඒකාධිකාරී තත්වයක් ඇති වෙන්න බලපාන ප්‍රධාන සාධක තුනක් තියෙනවා. එකක් තමයි ප්‍රධාන අමුද්‍රව්‍ය පිළිබඳ හිමිකම, අනිත් එක රජයේ නීතිමය බාධක, අනිත් අවස්ථාව පරිමාණානුකූල පිරිමැසුම් කියන අවස්ථා තුන සම්බන්ධයෙන් කරුණු තුන සම්බන්ධයෙන් ඔබගේ අවධානය යොමු කරන්න තමයි අද වීඩියෝ එකෙන් විශේෂයෙන් අවශ්‍ය වෙන්නේ. එසේනම් ඒකාධිකාරයට අදාළ තවත් සුවිශේෂී කොටසක් තමයි මිල විශේෂණය. එම නැත්නම් මිල විශේෂීකරණය කියන කොටස. අපි ඒ වීඩියෝව සමග තවත් දවසකදී හමු වීමේ බලාපොරොත්තුවෙන් ඔබෙන් සමුගන්නවා. ඔබ සියලු දෙනාටම නැවත වතාවක් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.